තාම ඔයාලට ආදර්ශයට ගන්න පුළුවන් වයසින් පොඩි වුණත් වැඩවලින් ලොකු කෙනෙක් තමයි. ඔන්න අද වීඩියෝ එකෙන් මං ඔයාලත් එක්ක මේ ඉන්ටර්විව් කරන්න. ඒ කියන්නේ පොඩි සංවාදයක් යන පොඩ්ඩක් ඔයාගේ YouTube channel එකේ subscribe කීයක් ඉන්නවද? මේ ඉන්ටර්විව් එක කරන වෙලාවේදී සබ්ස්ක්‍රයිබර්ස්ලා 1,10,000ක් වගේ. 1,10,000ක් ඉන්නවා. 10,000. ඉතින් මං දෙවෙනි ප්‍රශ්නේ විදිහට අහන්නම්කෝ. දැන් ඔයා ඔය සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂ මං සීමාව ගන්න. හරිද? සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂයක් ගන්න කොච්චර කාලයක් ගියාද? මාස 8යි ගාණක්, 8යි දවස් ගාණක්. මාස 8මාරක් වගේ අපි ගමුකෝ. 8 9ක් අතර කාලයක් ගමුකෝ. ඒතර ඔය වගේ කාලයකින් සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂයක් ගන්න පුළුවන් වුණා. හා. මං ඉස්සෙල්ලාම නම් ඔයාට දැන් ඔය සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂ ගත්තාම හම්බෙන අපේ ප්‍රධාන තෑග්ග, ඒ කියන්නේ YouTube කෙනෙක් විදිහට අපිට හම්බෙන පළවෙනිම දේ තමයි පළවෙනි සම්මානය අවෝඩ් එක, YouTube Silver Play award එක. ඉතින් මෙයාගේ අවෝඩ් එකත් ඇවිල්ලා තියෙනවා. මීට කලින් ඔයා YouTube එකේ පෙන්නුවද අවෝඩ් එක? හා ඉතින් අදත් මං ව්ලොග් එකක් කරගෙන ආවා කොහොම හරි. ඒකෙදි සිල්වර් බටන් එකේ ඒ ටික ගැන තමයි කියන්නේ, අන්බොක්සින් එකක් ගියා.